අයිබෝන් කියලා පිළිගන්න ඔයාලත් මගේ YouTube channel එකට ඉස්සර ටීයි. ඉතින් මේ channel එකෙන් ගොඩක් කතා කරන්නේ ශ්‍රී ලාංකික විදේශගත ශ්‍රී ලාංකිකයන් ගැන. මේ ශ්‍රී ලාංකිකයන් සේවා නියුක්ති සඳහා ගියායි, නැත්නම් අධ්‍යාපනය සඳහා ගියායි, නැත්නම් සංචාරය සඳහා ගියායි. මේකට අදාළව ඔබ දැනටමත් විදේශගත වී සිටින කෙනෙක්, නැත්නම් විදේශගත වීමට බලාපොරොත්තු වෙන කෙනෙක් නම් channel එක subscribe කරන්න අමතක කරන්න. ඒ අද මගේ මාතෘකාව වන්නේ විදේශ සේවා නියුක්ති කාර්යංශයේ සේවාවන්. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් ශ්‍රී ලංකා විදේශ සේවයේ නියුක්තව සිටින ශ්‍රී ලාංකිකයන්ට බොහෝ සේවාවන් රසක් ලබා දී තිබෙනවා. ඉතින් ඒ ගැන කතා කරමු අද අපේ වීඩියෝ එකෙන්. මෙය අපිට ආකාර තුනක් යටතේ ප්‍රධාන වශයෙන් ගන්න පුළුවන්. විදේශගත වීමට පෙර, නැත්නම් විදේශගත වූ පසු, නැත්නම් විදේශගත වී නැවත ආපසු පැමිණෙන විට. මේ ආකාරයෙන් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් ආකාරයන් තුනක් යටතේ විදේශ සේවයේ නියුක්ති ශ්‍රී ලාංකිකයන් හට සේවාවන් ලබා දී තිබෙනවා. මේ එකිනෙකක් ගැන අපි දැන් කතා කරමු. විදේශ සේවය සඳහා පිටත්ව යාමට පෙර මෙන්න මේ ආකාරයේ සේවාවන් රසක් විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් ඔබට ලබා දෙනවා. එකක් තමයි ඔබට රැකියාවක් සොයා ගැනීමේ සේවය. මේ සඳහා ඔබට විදේශ සේවා නියුක්ති කාර්යංශයේ ලියාපදිංචි ඒජන්සියක් මාර්ගයෙන් අදාළ රැකියාවක් සොයා ගැනීමට හැකියාවක් තියෙනවා. රැකියාව සොයාගත් පසු මෙහි තියෙනවා විවිධ පාඨමාලාවන් අදාළ රැකියාවට සම්බන්ධ. ඉතින් ඔබට විදේශ සේවා නියුක්ති කාර්යංශය හා සම්බන්ධ වී මේ පාඨමාලාවන් හදාලා අදාළ රටට යෑමේ හැකියාව තියෙනවා. මේ පාඨමාලාවක් හදාරීම තුළින් එම රටට ගිහින් සේවය කිරීම ඉතාමත් පහසුකාරී තත්ත්වයක් ඇති වෙනවා. ඔබට රැකියාවක් ලැබී පාඨමාලාවක් හදාරා ඔබ විදේශගත වීමේ අවස්ථාවේදී යම් කිසි හේකින් ඔබට මුදල් අවශ්‍යතාවයක් වුවහොත් ප්‍රියා 50,000ක ණය මුදලක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. රැකියාව ලැබීමෙන් පසු ඔබට රැකියාව සඳහා අදාළ ගිවිසුමක් හම්බෙනවා. මෙම ගිවිසුමද විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් ඔබ වෙනුවෙන් එය පරීක්ෂා කර එහි අඩුලෝඩුකම් පරීක්ෂාවට ලක් කරනවා. ඉතින් අමතරව ඔබේ අවසාන පියවර තමයි බියුරෝ ගෙවීමට සිදු වෙනවා. ඉතින් මේ බියුරෝ ගෙවුවට පස්සේ ඔබට එයාපෝට් එකෙන් අදාළ රැකියාව සඳහා පිටත් වීමේ හැකියාවක් තියෙනවා. ටිකට් එකක් ගත්තට පස්සේ පළවෙනි පියවර ඒ ආකාරයෙන් අපි කතා කරා විදේශගත වීමට පෙර තියෙන අවස්ථාව. දැන් දෙවන සේවාව, ඒ කියන්නේ විදේශගත වී සිටින අවස්ථාවේදී විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් ලබා දෙන සේවාව. යම් ආකාරයකින් ඔබට ගැටලුවක් ඇති වුවොත් ඔබට අදාළ රටෙහි තියෙන ශ්‍රී ලංකා මහ කොමසාරිස් කාර්යාලය හෝ තානාපති කාර්යාලය අමතා ඔබගේ ගැටළු ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. මෙහිදී ඔවුන් ඒ ගැටළු සලකා බලා අදාළ පිළියම් කිරීමට කටයුතු කරනවා ඇති. ඊට අමතරව ඔබ දන්නවා ඔබ විදේශ සේවා නියුක්තියෙක් නම් ඔබ හට විශේෂ ගිණුමක් ආරම්භ කරන්න පුළුවන්. මේක NRFC ගිණුමක් කියනවා. ඔබට මේ මෙතන තියෙන ලින්ක් එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. අපි මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා මොකද්ද මේ NRFC ගිණුමක් කියන්නේ කියලා. ඉතින් මේ NRFC ගිණුමක් ඕපන් කරන්නත් හැකියාවක් තියෙන ඔබ විදේශ සේවා නියුක්තියේ ඉඳින කෙනෙක් නම්. ඊට අමතරව ඔබගේ දරුවන්ට ශිෂ්‍යත්ව ලබා ගැනීම හැකියාවක් තියෙනවා. මේ ශිෂ්‍යත්ව තෝරා ගැනීමකින් පසු තමයි අදාළ ශිෂ්‍යත්වය ලබා දීමක් සිදු කරන්නේ. ඊට අමතරව ඔබට NRFC ගිණුමක් තියෙනවා නම් ණය ලබා ගැනීමේද හැකියාවක් තියෙනවා. ඉතින් මේ ලින්ක් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙතන වීඩියෝ එකක් තියෙනවා. ඒ ලින්ක් එකෙන් බලන්න මම ණයගෙන ලබා ගැනීමේ හැකියාව ගැන කතා කරලා තියෙනවා. මේ ආකාරයෙන් විවිධ සේවාවන් තියෙන අතරතුර මීට අමතරව තව තවත් සේවාවන් මේ සඳහන් නොකර සේවාවන් මේ විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් විදේශ සේවයේ නියුක්ත ශ්‍රී ලාංකිකයන් හට ලබා දීමට කටයුතු කර තියෙනවා. දෙකක් කතා කරා, විදේශගත වීමට පෙර, විදේශගත වූ පසු. දැන් අපි කතා කරමු විදේශගත වී ශ්‍රී ලංකාවට පැමිණෙන විට විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් විදේශ සේවයේ නියුක්ති ඔබට ලබා දෙන සේවාව. ඔබ විදේශගත වී සිටින විට යම් කරදරයක් සිදු වුවොත් ඔබ ශ්‍රී ලංකාවට පැමිණී පසු ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් ඒ ගැන සොයා බලා ඔබට ආහාර පාන පහසුකම්, නවාතැන් පහසුකම්, නැත්නම් ප්‍රවාහන පහසුකම්, ඔබගේ නිවසට යාමට ආදී බොහෝ සේවාවන් ලබා දීමට මෙම විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් කටයුතු කර තිබෙනවා. මේද අමතරව ඔබට සිදු වූ විපත ඉතා විශාල විපතක් නම් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් රක්ෂණාවරණයක් ලබා දීමේද පහසුකම් ලබා දී තිබෙනවා. ඔබට රක්ෂණ ලබා ගැනීමට අදාළ සහයෝගය මෙම විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින් ලබා දෙනවා ඇති. ඔබ විදේශගත වී සිට ලංකාවට පැමිණි පසු මෙලොව කල්පනා කරන ඇති මම මොනවද කරන්න කියලා. මෙහිදී ඔබට විදේශ සේවා නියුක්ති කාර්යංශය විසින්
ස්වයන් රැකියා පහසුකම් ලබා දීමේ නැත්නම් ස්වයන් රැකියා කිරීම සඳහා ණය පහසුකම් ලබා දීමේ සේවාවන්ද සිදු කරනවා. ඉතින් මේවා පහසුකම් ලබා ගැනීමට කටයුතු කරන්න ඔබට පුළුවන්. ඉතින් අදත් අපි කතා කරා සේවාවන් තුනක් සම්බන්ධයෙන් විදේශවාණ නියුක්ති කාර්යංශය විසින්. ඉතින් මම ඔබට කියන්න ඕනේ මම විදේශවාණ නියුක්ති කාර්යංශයේ සේවය කරන කෙනෙක් නෙමෙයි. මමත් ඔබ වගේ පිටරට සේවය කරන කෙනෙක්. ඉතින් ගොඩක් අය කමෙන්ට් කරලා තියෙනවා යාළුවා හිතන් ඉන්නේ මම විදේශවාණ නියුක්ති කාර්යංශයේ සේවය කරනවා කියලා. ඇත්තටම එහෙම නැහැ. ඉතින් මේ channel එක ගොඩක් කතා කරන්නේ විදේශවාණ නියුක්තියේ සිටින අය තොම තියෙන ගැටලුකාරී තත්ත්වය නැත්නම් වාසිදායක තත්ත්වය මේවා තමයි අපි කතා කරන්නේ. අපි විදේශ රටක ජීවත් වෙනවා. හැබැයි මම මුකුත් දන්නේ නැහැ අපිට තියෙන වාසිදායක තත්ත්වයන් ගැටලු මේ ගැන කතා කරන්නේ. ගොඩක් අය අහලා තියෙනවා විදේශගත සේවකයන් හට විශ්‍රාම වැටුපක් ලබා දෙන්න කටයුතු කරනවද නැද්ද කියලා මේ රජයන් විසින්. ඉතින් තාමත් මේක සාකච්ඡා මට්ටමේ තියෙන්නේ. තාමත් විදේශගත ශ්‍රී ලාංකිකයන් හට විශ්‍රාම වැටුප ලබා දීමේ ක්‍රමයක් නැහැ. ඉතින් මේ වගේ දෙයක් තිබුණොත් ඉතාමත් වටිනවා. මොකද ගොඩක් අමාරුවෙන් තමයි මේ විදේශගත වී අපි සේවය කරන්නේ. ඉතින් මේ වගේ ගොඩක් දේවල් අපි මේ channel එක තුළ කතා කරනවා. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තියෙනවා නම් විදේශගත සේවයේ සිටි නියුක්තව සිටින අතරතුර ඉතින් මේවා comment කරන්න ගොඩක් අය මේ channel එකේ ඉන්නවා. ඔයාලට කෙනෙකුට උදව් කරගන්නවා. ඉතින් ඔයාලටත් උදව් කරයි. ඉතින් අදත් ඔබ යම් කිසි දෙයක් මේ channel එකෙන් දැනගත්තා නම් බොහොම සතුටුයි. ඉතින් අමතක කරන්න එපා මේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. අද මම ඔයාලගෙන් ප්‍රශ්නයක් අහන්න හිතුවා. ශ්‍රී ලංකා විදේශවාණ නියුක්ති කාර්යංශය විසින් මේ වෙනතෙක් ඔබට ලබාගත හැකි, ලබාගත හැකි, ලබා ගැනීමට හැකි වූ සේවාවන් නැත්නම් ඔබ යම් කිසි සේවාවක් ලබා ගත්තා නම් ඒක යටින් comment කරන්න. ඉතින් අදත් video එක නැරඹ ඔබට බොහොම ස්තුතියි. නැවතත් තව වීඩියෝ එකක් හම්බ වෙනතුරු ඔබගෙන් සමුගන්නවා. ස්තුතියි.